හලෝ හලෝ යාළුවනේ, අදත් මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේක තමයි මගේ දෙවෙනි වීඩියෝ එක. අද ගෙනත් තියෙන්නේ 9 anniversary එකට ඉස්සරහට අපිට එන්න තියෙන ඉවෙන්ට් සෙට් එක. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි සෙට් එක, මේකට කියන්නේ ෆයිනල් ෂොට් එකද කොහෙද? මෙන්න මේ විදිහට තමයි ෆයිනල් ෂොට් එක එන්න තියෙන්නේ. ඒක සුපිරියක් එයි. හරි යාළුවනේ, ඔයාලා දැනටමත් දන්නවා ඇති අපිට ළඟදිම ෆුට්බෝල් ඉවෙන්ට් සෙට් එකක් එන්න තියෙනවා. ඒකත් එක්ක අපිට මේ විදිහට ඉමෝට් සෙට් එකක් එන්න තියෙනවා. ඔයාලා මේ ඉවෙන්ට් එක කවර් කරන්න හිතන් ඉන්නවා දැන්ම ජෙම් ලෑස්ති කරලා තියාගන්න. එකෙන් එක ඉමෝට් එකක් ගන්න නම් ගොඩක් ජෙම් ගාණක් යන එකක් නෑ. මේකට එන්න තියෙන ඉමෝට් සෙට් එක නම් පහරක්ම වෙයි. ඔය ඊළඟට ගොඩක් අය ආසාවෙන් බලන් ඉන්න මෙන්න මේ ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක තමයි අපිට එන්න තියෙන්නේ. ගරේන එකෙන් කියලා තියෙන විදිහට ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් සෙට් එක මේ පාර රිටර්න් කරනවා. මේකත් ගන්න දැන්ම ජෙම් ලෑස්ති කරලා තියාගන්න. මේ ඉවෙන්ට් එක කවර් කරන්න නම් ජෙම් 4000ක් 5000ක් වගේ යයි. ඉතින් මේක ගන්න ඉන්න කැමති කට්ටිය දැන්ම ජෙම් ලෑස්ති කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ ෆීමේල් බන්ඩල් එක හිටන් මේකට එන්න තියෙනවා. ඉතින් මේක නම් සුපිරියම වෙයි. ඔයාලා එහෙනම් දැන්ම ඉඳලම ජෙම් ලෑස්ති කරලා තියාගන්න. යාළුවනේ අපිට ඊළඟට එන්න තියෙන්නේ මෙන්න මේ ගන් ස්කින් එක. මේකටත් දැන්ම ජෙම් ලෑස්ති කරලා තියාගන්න ඔයාලා. මේක අපිට ලක් රොයල් ඉවෙන්ට් එකක් විදිහට දෙයි. ඉතින් මේකත් පටම පට ලස්සනයි. ගේම් එක ප්ලේ කරන ගෑනු ළමයි ගොඩක් මේ ගන් ස්කින් එකට ආස වෙයි. ගොඩක් කට්ටිය ආසාවෙන් බලන් ඉන්නවා මෙන්න මේ පෝකර් සෙට් එක රිටර්න් කරනකන්. මේ ටිකයි රිටර්න් කරනවා ජූනි මාසේ 19 වෙනිදා. ඔක්කොම ටික රිටර්න් කරනවා කියලා තමයි තියෙන්නේ. මේකෙන් එකක් හරි ගන්න කැමති නම් දැන්ම ජෙම් ලෑස්ති කරලා තියාගන්න. ජෙම් 5000ක් වගේ තිබ්බොත් කහ පාට පෝකර් එක ඔයාලට ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් යාළුවනේ අපිට ෆුට්බෝල් ඉවෙන්ට් සෙට් එකත් එක්ක ෆ්‍රී රිවර්ඩ් වගයක් ගන්න පුළුවන්. ඉතින් ඒ ටික ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා දවසට ටාස්ක් වගයක් දෙනවා. ඉතින් ඔයාලට මේ ටික කම්ප්ලීට් කරලා මෙන්න මේ බන්ඩල් එක ගන්න පුළුවන්. මේක ෆීමේල් බන්ඩල් එකක්. ඒ වුණාට සුපිරි. ඔයාලට මෙන්න මේ විදිහට ඒ බන්ඩල් එකේ ලස්සන බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ මං හදපු පළවෙනි චැනල් එක මං මුලින් දාපු ලොං වීඩියෝ එකට කොපිරයිට් එකක් වැදුනා. ඒ මොකද කියන්න දන්නේ නෑ. ඉතින් යාළුවනේ මේ විදිහට මං දෙවෙනි එකත් හැදුවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා පොඩි උදව්වක් දෙන්න. ඉතින් අප්ඩේට් එකෙන් පස්සේ අපේ ෆැක්ටරිය මෙන්න මේ විදිහට වෙනස් කරනවා. ඉතින් ඔයාලා මේකටද කැමති නැත්නම් ෆැක්ටරි එකටද කැමති කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේකත් සුපිරියක් වෙයි ඉස්සරහට. සමහර විට ඊළඟ අප්ඩේට් එක එනකොට මේක වෙනස් කරයි ආයේ මුලින්ම තිබු ෆැක්ටරියට. යාළුවනේ මෙන්න මේ ඉවෙන්ට් එක එනවා කියලා තියෙන්නේ මේ මාසේ 5 වෙනිදා. ඉතින් මේකත් සුපිරියක්. ඔයාලට ඕන විදිහට මේ ටී-ෂර්ට් එකේ තියෙන නම්බර් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේකේ කා ස්කින් එකක් තියෙනවා, ඉමෝට් එකක් තියෙනවා, වෝල් එකක් තියෙනවා. මේක යුනිවර්සල් ටෝකන් වලට තමයි එනවා කියලා තියෙන්නේ. මේක ගන්න කැමති කට්ටිය දැන් ඉඳන් ජෙම් ලෑස්ති කරලා තියාගන්න. මෙන්න මේ විදිහට තමයි මේකට එන්න තියෙන වෝල් එක තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට තමයි කා ස්කින් එක තියෙන්නේ. ඒක නම් සුපිරි. හරි යාළුවනේ අපිට ෆුට්බෝල් ඉවෙන්ට් සෙට් එකත් එක්කම එන්න තියෙන මෙන්න මේ වගේ ඉමෝට් එකක්. මේක ටීම් ඉමෝට් එකක්ද කොහෙද? ඒකත් සුපිරියක් වෙයි. මේක ගන්න ඔයාලා ජෙම් 1400ක් වගේ තියාගත්තොත් මේ ඉමෝට් එක ගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ ටික තමයි අද වීඩියෝ එකෙන් ගෙනාවේ පොඩින් පොඩි වීඩියෝ එකක්. ඉතින් මේකත් බලලා ඔයාලගේ පොඩි සපෝට් එකක් දීගෙන යන්න. වැරදි අඩුපාඩු තියෙනවා නම් ඒවත් දාගෙන යන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ සුබ දවසක්..